හායි යාළුවනේ කොහමද ඔයාලට? අන්න අද මම රස පුඩින් රෙසිපි එකක් අරගෙන තමයි ආවේ. මේක හදාගන්නත් හරිම ලේසි. ඒ වගේම මාරම රසයි. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ විදිහට තාච්චියක් ලිපේ තියාගෙන අපි සීනි කැරමල් එක හදාගන්න ඕනේ. මම මෙතනදී සීනි ග්‍රෑම් 200ක් පාවිච්චි කරනවා. ඒකෙන් මම සීනි මේස හැඳි 4ක් වගේ මේ කැරමල් එකට එකතු කරගන්නවා. මේ විදිහට සීනි එක හැඳි ගානේ නැතුව කැරමල් උනාට පස්සේ හැඳින් ටිකක් කලවම් කරලා ඒකට මම නටන උණු වතුර මිලිලීටර් 200ක් එකතු කරගන්නවා. ඒකටම මම ඉතුරු සීනි ටිකත් එකතු කරගෙන හොඳින් මේ සීනි ටික දිය කරගන්නවා. ගොඩක් වෙලා අපේ සීනි පැණි එක උණු වෙන්න අවශ්‍ය නැහැ. මේ විදිහට බුබුලු දාගෙන සීනි පැණි එක ටික වෙලාවක් ඉතිරුවාට පස්සේ සීනි පැණි එක අපි අයින් කරගන්නවා. සීනි පැණි එකත් නිවෙන්න තියාගෙන මම දැන් වෙනම භාජනයකට යෝගට් දෙකක් එකතු කරගෙන මේ විදිහට යෝගට් දෙක හොඳට ක්‍රීම් එකක් වෙනකන් විස්ක් කරගන්නවා. ඒකට මම බිත්තර 4ක් මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලා පොඩි බිත්තර ගන්නවා නම් බිත්තර 5ක් වගේ එකතු කරගන්න. මේ විදිහට බිත්තර ටිකත් යෝගට් එකත් එක්ක හොඳින් මික්ස් වෙන්න විස්ක් කරගන්නවා. ඔයාලට ගෑරප්පුවෙන් උනත් මේ විදිහට හොඳට මේ ටික කලවම් කරගන්න පුළුවන්. එකට මම වැනිලා තේ හැඳක් එකතු කරගන්නවා. රස අනුව ලුණුත් එකතු කරගන්නවා. මේ ටිකත් මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. දැන් මම නිවෙන්න පැත්තකින් තියාගත්ත සීනි පැණි එක එකතු කරගන්නවා. සීනි පැණි එක ඇඟිල්ල දාන්න පුළුවන් තරමට නිවෙන්න ඕනි. ඒ ටිකත් එකතු කරගෙන අපේ මිශ්‍රණය මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. දැන් මම පුඩින් එක සෙට් වෙන ගන්න වාජනයේට තෙල් ටිකක් ගාගෙන තියෙන්නේ. ඒකට මම හදාගත්ත පුඩින් මිශ්‍රණය මේ විදිහට පෙරාගෙන එකතු කරගන්නවා. දැන් මේක ස්ටීම් කරගන්න ඕන නිසා මේ විදිහට ෆොයිල් එකකින් හොඳට වතුර යන්නේ නැති විදිහට මේක කවර් කරගන්නවා. ඔයාලට හොඳින් වැහෙන මූඩියක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ මම විනාඩි 30ක් ස්ටීම් කරගත්ත මගේ පුඩින් එක. මේක හොඳින් තැම්බිලා තියෙන්නේ. මැදට ටූත් පික් එකකින් ඇනලා බලන්න තැම්බිලා ඇතිද මදිද කියලා. දැන් මම මේ විදිහට චුටි කෑලි වලට මේක කපා ගන්නවා. මේ බලන්නකෝ මේක හරි ලස්සනට හැදිලා තියෙනවා. සිදුරු තියෙන විදිහට බලන්න යෝගට් එකකින් අපිට කොච්චර රස කෑමක් හදාගන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් තියෙන්නේ මේක කන්න තමයි. මේක මාරම රසයි. හදන්නත් හරිම ලේසි. ඔයාලට පැයක් ඇතුළත මේක හදාගෙන ආහාරයට ගන්න පුළුවන්. ගෙදරට එන අමුත් එක්ක වුණත් මේ වගේ අතුරුපසක් සංග්‍රහ කරන්න තියෙනවා නම් ඒක ගොඩාක් වටිනවා. ඉතින් ඔයාලත් මේ විදිහට මේ යෝගට් පුඩින් එක හදලා බලන්න. වීඩියෝ එකටත් ලයික් එකක් දාලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා.